අනේ ඇයි පුතේ ඔයා ඔයාගේ ජීවිතේට මේ තරම් දුක දෙන්නේ? එයා ඔයාගේ ආදරය පිළිගන්නේ නැත්තම් ඒ කියන්නේ එයාට ඔයා වටින්නේ නෑ කියලානේ. මං ආදරය කරන හැමෝම මාව දාලා යනවනේ නේන. මං කොහොමද නේනා එයාව අමතක කරන්නේ? මං ඒකට ගොඩක් try කරා. ඒ වුණාට මට එයා ආයෙ ආයෙ පේනවනේ. එයා වෙන කෙනෙක්ට ආදරේ. මං ඒ දෙන්නට සන්තෝෂෙන් ඉන්න කියලා එයාගේ ජීවිතෙන් ඈත් වෙන්නද? කවදත් මේ භවයේ ජය වෙත ගෙන ගියෙත් ඔබයි. කුළුඳුල් ආදරයේ පෙරතුම හිමි කළෙත් ඔබයි. මට වඩා ඔබට කැපෙන හොඳ කෙනෙක් ලැබෙන්න කියලා ඔබට පෙම් කළ සිතින්ම පෙරදා ආයෙමත් මම ප්‍රාර්ථනා.